යන්නේ දැන්. මට මොකද රස්සාවක් කරන්න බැරි? රස්සාව? හැබැයි උඹට එකපාරවත් අපි රස්සාවක් සෙට් කරලා දුන්නා. උඹ ඒකත් බෑ. අම්මත් එක්කයි මගේ පණත් එකයි ඉන්න ආසම අම්මගේ තුරුල තමයි. ඇගේ හිනාව හැඩයි හරි අහිංසකයි ඒ දෑස් දැක්කම මුළු හිතම නිවේ. නොදකින දෙවියන් වගේද හැමදේම ගෙන දුන්න මා වෙතියේ. අමාරු කාලේ සැඩ සුළං හමදි අපි වෙද්දි වැල කත වුණේ ගහයි. නොලැබෙන දේවල් පස්සේ දිව්වේ නෑ ලැබුණ දේ මං සැනසුණා නෑ වෙනසිලා කිසිවක් බද මගේ ගමන මං මෙසේ ඇරඹුවා. ඔව් වැරදුනා නෑ පැරදිලා වෙස් මූණු බැදන් නෑ සුදු වෙලා මට පිස්සු කියපු උන් පිස්සු වැටෙනකන් රැප් කරා රැප් සික් කරා. මං හිතාගෙන ඉන්නේ උන්ට වගේ මටත් යන්න පුළුවන්. හරි හරි. මම හරි කියන්නම්. මේ හාසල උඹලා ගෑරේජ් එක පැත්තෙත් එන්න ඕන. තියෙන්න පුළුවන්. බයික් එකේ පොඩි මිස් එකක් තියෙනවා පොඩ බලලා දීපන්. එල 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 මං දාදලා දෙන්න අපි තාත්තට කියලා. ඔව් චරිතය මට මාව පුදුමයි මට.